කටුවාපිටිය ශාන්ත සෙබස්තියන් දේවස්ථානය පසුගිය ඉරිදා මහා හඬකින් නිහඬ වුණේ සියයකට අධික ඔරසන් හඬද නිහඬ කරමින්. මේ ඔවුන්ගේ කතාව. පාස්කු ඉරිදා දිනෙන් පසු මීගමුව කටුවාපිටිය ශාන්ත සෙබස්තියන් දේවස්ථාන පරිශ්‍රය අද යළිත් විවෘත කෙරුණේ එදින නැවතුණු දේවමෙහෙය සඳහා නම් නොවේ. ඒ එදින නැවතුණු ජීවිත ගණනාවක අවමංගල්‍ය දේවමෙහෙය වෙනුවෙන් කොළඹ අගරතුගුරු මැල්කම් කාතිනල් රංජිත් හිමිපාණන් ඔවුන් වෙනුවෙන් දෙවියන් වහන්සේ වෙත මෙලෙස සිය ආයාචනය සිදු කළා. තව දුරටත් මේ මිනිමැරීමේ ව්‍යාපාරය ඉදිරියට ගෙන යන්න එපා. මේ රටේ පොළව ලේන් ටෙච් කරන්න හදන්න එපා කියලා මම ඉල්ලීමක් කරනවා. මේ මියගිය අපගේ සොහිරන්ගේ ඒ පරිත්‍යාගය ඔබ වහන්සේට ප්‍රසන්න යාගයක් කරගන්න, මිනිසුන්ගේ සිත් හැරීමේ අවස්ථාවකට පාදක කරගන්න. තවමත් පහව නොගිය කම්පණියෙන් යුතුව වුවත් මේ ජනතාව සිය සහෘදයන් වෙනුවෙන් යළිත් දේවස්ථානය වෙත පැමිණීමට අමතක කළේ නැහැ. කටුවාපිටිය ශාන්ත සෙබස්තියන් දේවස්ථානය මේ කුරීරු මිලේච්ච ත්‍රස්ත ප්‍රහාරයේ තවත් එක් ගොදුරක් බවට පත් ස්ථානයක්. මේ වන විට මේ මුළු ගම්මානයම මළගයක් බවට පත්ව අවසන්. මේ ගම්මානයේ තමන්ගේ ඥාතියකු තමන්ගේ සහෘදයකු නොමළගයක් සොයා ගැනීමට නොහැක් තරම්. ඔබට මා පසුපසින් පෙන්න මේ සමූහ මිනිවලි පසින් වැසියන්නේ ඒ අහිංසක මිනිසුන්ගේ ජීවිතයි. කටුවාපිටිය ගම්මානයේ පෞද්ගලික ඉඩමක් මෙලෙස අද සමූහ මිනිවලක් බවට පත්ව තිබෙනවා. වරින් වර රැගෙනින දේහයන් එහි තැන්පත් කරමින් පසින් වසා දැමෙන අතර ඔවුන් අතරින් බොහෝමයක් එකම පවුලේ සමාජිකයින්. මේකිය ගම්වාසීන් මිහිදන් කිරීමට මේ විශාල සමූහ මිනිවලද මෙවැනි විට ප්‍රමාණවත් වන්නේ නැහැ. ඒ සඳහා ගම්මානයේ තවත් ස්ථානයක්ද මෙවැනි විට සූදානම් කෙරෙනවා.